හීන කියන දේවල් ඇත්ත වෙන්නත් ඕනේ, ඇත්ත කරගන්න ඕනේ. දැක්ක හීනෙන් කාටවත්ම හානියක් නොවෙන්නත් ඕනේ. මිනිසාගේ විනාශයත් මිනිසාම වූ මේ අදම ලෝකේ ජීවත් වීම නොවේ ගැටලුව, බේරී සිටීම අභියෝගේ. හරි මොහොතේදී වැරදි කෙනා ගැලවේවි, නිවැරදි කෙනා රැඳේවි. හැම තැනකදීම තිබ්බත් ඇද්ද බල බැරි නම් ඉවසන්න බැරිම තැනේදී පුදුමයක් නොවේ නියත ධර්මතාවයයි කරන දේට වන්දියක් ලැබේවි. උගුරට හොරෙන් බෙහෙත් බොන්න බැරි බව පෙත්ත කටේ දිය වෙද්දි දැනේවි. ධර්මය අනුව ඉපදේවි මැරේවි, කර්මය අනුව මැරි මැරි ඉපදේවි. සුදුසුකම් නැත්තම් මග ඇහිරේවි, සුදුසු නම් විශ්වයෙන් ඉඩ දේවි. වත්මන් ලොව නිදහසක් විරගයකි, එක්තරා තැනකදී සිර වේවි. රාමුව තුළ ජීවිත ප්‍රිය වේවි, සත්‍ය නොපෙනෙන්න ඇස් පිය වේවි. නුදුරේදී ඉතා නුදුරේදී මනස වෙහෙසන මිනිසුන් හිඟ වේවි. සුළු වේවි ඉතා පටු වේවි, චින්තනයේ පරාසයන් හිණ වේවි. මුඩු වේවි මිනිස ඇතුළාන්තයෙන් කලාවද හදවත් විලි වියකේවි. ඉතා සුළු දෙයකින් හිතා ඉන්න දෙයකින් සංහතිය මිනිසාගේ නිම වේවි. විශ්වාස කරන්න එපා කාවවත්, සත්‍යක් නොවේ දිස්වාන්නේ මතු පිට ස්වාර්ථවාදී ආත්මාර්ථක මිනිස් තිරසනා කාදමාවි කටු ටිකක් මාන්නේදා ඇවිත් වාඩි වෙලා ළඟින් නාඩි කියලා ලාවි මරුනිල පරාර්ථකම් එකෙක් හොයාගන්න අමාරු කලුනික වල දාපු උන් ගොඩ ගාන්න යන් හොයන්න කලුනික බඩ කාපු උන් නැගිටාන්න යන් හොයන්න කලුනික මිත්‍යාව තුල ගිනි ගාත ඇති පිහිදා පඟලු ටික පාර පැහැදිලි මාත් එක්ක උඩු ගම් බලා පීන කාලේ ගොඩක් නාස්ති කළානේ විස ගහදි දෙගුණයක් වෙගි ගහමු දැන් අපි ගහන ගෙම හැමදාම ඉර පයදි මායි උඹයි මාසි වෙලා ආයෙත් ගමු නැති කරගත හැමදේම ඇදගෙන නාදි පෙරලෙදි බාලි විශ්වාසම එවුනුත් මරුවේ කටතුරෙම කවර කතාද පරල තබාන්නේ මා පමණයි තමව තම දරුවාව කියන ලෝකෙට රෝස මල් යහනාවක් පැතුවා නම් මේ පාඩම අත්දැකීමක් ගන්නෙ කෙසේ මනව රුවල හසුරුවා සැඩ සුළං මැද පද වෛද නෑ ඉගෙන ගත්තා නම් පොතෙන් කුඩා දරුවා උන දේ දාර්ශනික පිළිතුරු ගැටලුව තමගේ නොවේ නම් මිට වඩා ලෝකෙ සමකමි වේ සාධාරණ වේ අනිත් මිනිස්සුව දකින්න පුළුවන් නම් ඔබෙම වාව් හිත රවට්ටලා ලෝකයේ මහසුරුවයි විද්‍යුත් මාධ්‍ය මිත්‍යාව පතුරුවයි 33 කෝටිය දෙවියෝ වඳින මිනිස්සු බහුතරය කඳුළු වගුරුවයි හිස් වූ මනස නොපිරුවොත් ඉක්මනින් අපිත් රූකඩ වේ ප්‍රත්‍යක්ෂ අතුරු එලි මවන දේ ආලු දකින්න කියන්න එලි කරවන දෙම කරන්නට පමණ විශ්වාස කරන්න එපා කාවව සත්‍යක් නොවේ දිස්වාන්නේ මතු පිට ස්වාර්ථවාදී ආත්මාර්ථක මිනිස් තිරසන කාදමාවි කටු ටිකක් මාන්නේදා ඇවිත් වාඩි වෙලා ළඟින් නාඩි කියලා අල්ලාවි මරුනිල පරාර්ථකම් එකෙක් හොයාගන්න අමාරු කලුනික වල දාපු උන් ගොඩ ගාන්න යන් හොයන්න කලුනික බඩ කාපු උන් නැගිටාන්න යන් හොයන්න කලුනික මිත්‍යාව තුල ගිනි ගාත ඇති පිහිදා පඟලු ටික පාර පැහැදිලි මාත් එක්ක උඩු ගම් බලා පීනන්. DBL.